මොකෝ මේ අදත් ගෑස් නැද්ද? ගෑස් තමයි. ගෑසුත් නෑ සල්ලිත් නෑ. මේ වෙනකොට අපත් නැති වෙලා තියෙන්නේ. ඕකනේ මං කිව්වේ හරියට බයිනරි එක කරගෙන හිටියානම් ඉවරයිනේ. එහෙනම් මොනවා වුණත් ජොලියේ ඉන්නවනේ. හරියන්නේ නෑ. කොහෙද පොත් පිරෙන්නේ ස්ට්‍රැටජිස් තිබ්බත් හැමදාම ලොස්ට් විතරයි. කොච්චර try කළත් හරියන්නේ නෑනේ. ස්ට්‍රැටජිස් විතරක් නෙමෙයි. තව කොච්චර දේවල් තියෙනවද? ඔයා කොහොමද ඔච්චර දේවල් දන්නේ? ඔයාට නම් වැඩේ අල්ලලා ගිහිල්ලා වගේ නේද? මටත් ආයෙත් හරියට කරන්න ආසයි. මෙහෙමයි. මෙන්න මේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මේක බයිනරි කැම්පස් එකේ ෆෝන් නම්බර් එක. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ බයිනරි කරන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙයි. ඒ වගේම තමයි YouTube එකේ බලන්න බයිනරි කැම්පස් කියලා. ඒකෙත් ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩාක් තියෙයි. හරි. මං දැම්ම කෝල් එකක් දීලා බලන්න. ඔව් මං කියනවට try කරලා බලන්නකෝ. බයිනරි මගින් හරි විදිහට earn කරන්න. ඔබත් අදම බයිනරි කැම්පස් හා සම්බන්ධ වන්න. 076 881 88.02 ගොඩ යන කලාව. ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිලා තියෙන තවත් එක ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකට යන්න කලින් කියන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. ඒ තමයි ඔයා අපේ channel ට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහත් මේ subscribe button එක click කරන්න. එහා පැත්තේ bell icon එකත් click කරන්න. අපේ group එක තියෙනවා. ඒකටත් ඔයාට join වෙන්න පුළුවන් description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි අද අපි trade කරන trading management එකත් එක්ක ඔයාට trading management sheet එක download කරගන්න පුළුවන්. අපේ Telegram group එකට ආවොත් එහෙම නැත්නම් මම link එක දාලා තියෙනවා. ඔයාට පුළුවන් ගිහිල්ලා ඒකේ files වලින් මේ trading management එක download කරගන්න. ඉතින් මේ strategy එක reset call reset put method එකේ තමයි කරන්නේ. ඉතින් මේක ඔයාට කැමති market එක කරන්න පුළුවන්. මම මෙතන select කරලා තියෙන volatility 100 index එක ඔයාට මේක කැමති market එක කරන්න පුළුවන්. method එක reset call reset put duration එක 5 tick තමයි අපි දාන්නේ. stake එක ඔයාට කැමති ගානකින් දාන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මම ට්‍රේඩ් කරන්නේ trading management එකත් එක්ක. ඉතින් මම මේකේ ඩොලර් 5ක් වයන තමයි අද ට්‍රේඩ් කරන්නේ. මෙයා මට කියන්නේ මුලින්ම 3.75න් ගන්න කියලා ට්‍රේඩ් එකක්. මම එහෙනම් 3.75ක් මෙතන ස්ටේක් එක දාගෙන මේකේ ස්ට්‍රැටජි එක වලට කියලා දෙන්නම්. මේකෙදි අපි බලන්නේ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක. මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක බලලා ඔඩ් නම්බර් එකක් ආවට පස්සේ අපි ඊවන් වලට දාන්නේ නැහැ. හරිද? ඔඩ් නම්බර් එකක් ආවට පස්සේ ඊට පස්සේ එන ඔඩ් නම්බර් එක කලින් ආපු ඔඩ් නම්බර් එකට වඩා වැඩි නම් ඔයා දාන්නේ රීසෙට් කෝල් එකක්. ඒතකොට මෙන්න මේ වගේ වින් කරනවා. හරි? ඔඩ් නම්බර් එකක් ඇවිල්ලා ඊට පස්සේ එන ඔඩ් නම්බර් එක කලින් ආපු ඔඩ් නම්බර් එකට වඩා අඩුයි නම් ඔයා දාන්නේ රීසෙට් පුට් එකක්. එතකොට ඔයා මෙන්න මේ වගේ වින් කරනවා. හරි. ඉතින් මේ වගේම වින් කරන්නේ නැහැ. මම ඔයාලට කිව්වේ ඒ වගේ කරන්න. එතකොට මේකේ විනින් ඇකියුරසි එක ගොඩක් වැඩි. ආයි බලන්න. ඔඩ් නම්බර් එකක් ඔඩ් 9 ආව 9ට වඩා 7 අඩුයි. එහෙනම් මම දාන්නේ රීසෙට් පුට් එකක්. හරි. ඔයාලට මතකයිද දැන් ට්‍රේඩ් අපි දෙකක් වින් කරා. අපි බලමු. හරි. මේක මොකදනේ? මේක අපි ලොස් වුණා. අපි මේක දාගෙන ඉමු. මම ස්ටේක් එක චේන්ජ් කරේ නැහැ. මම ඩිමෝ account එක කරන නිසා ඔයාලා ට්‍රේඩින් මැනේජ්මන්ට් එකත් එක්ක කරද්දී ස්ටේක් එක චේන්ජ් කරන්න ඕනේ. මේකෙන් තමයි අපි දෙකක් වින් කරා. තුන්වෙනි එක ලොස් වුණා. එහෙනම් අපි හතරවෙනි ට්‍රේඩ් එක දානවා 3.03න්. මම මේක මාරු කර ගන්නම් 0.3න්. ඔන්න එක ආවා. හරි. අපි බලමු. ඔන්න එක ආවා එකට වඩා ඔන්න දෙක ආවේ ගන්න බෑ. 9 ආවා 6 අපිට ගන්න බෑ. බලන් ඉමු අපි. 3 ආවා 9. ඒ කියන්නේ වැඩි. නේ 3ට වඩා 9 වැඩි. එහෙනම් මම ගන්නවා රීසෙට්. මොකද ගන්නෙ? රීසෙට් කෝල් එක. අපි බලමු. හරි. ඔන්නේ ට්‍රේඩ් එක අපි වින් කරා. එහෙනම් මෙතෙන් ආවා මේක අපි දාමු වින් කරා කියලා.
එහෙනම් ට්‍රේඩ් දැන් 3ක් වින් කරලා තියෙන්නේ. ඊළඟ ට්‍රේඩ් එක ගන්න කියන්නේ 1.59 නම් මෙතෙන් ආවා 1.59 කියලා දැම්මා. අපි ගමු ට්‍රේඩ් එක. ඔන්න 3 ආවා 2 අපිට ගන්න බෑ. ඔඩ් නම්බර් එකක් නෙමෙයි ආවේ. බලන්න ඔඩ් නම්බර් එකක් එනකන් ඔන්න 5 ආවා 8 අපිට ගන්න බෑ ඔඩ් නම්බර් එකක් නෙවෙයි ආවේ. හරි. 1 ආවා ගන්න බෑ. 5 ආවා 7. 5 ඉඳන් 4 කියන්නේ 5ට වඩා 7 වැඩි. එහෙනම් අපි ගන්න රීසෙට් කෝල් එකක්. බලමු මේක ලොස් වෙයි වගේ නේද? බලමු. හරි. ඔන්න මේ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ඉතින් ඔයා මෙතෙන් ඇවිල්ලා ලොස් කියලා දාගන්නවා. ඊළඟට ගන්න තියෙන්නේ 3.749. මම කිව්වාට ඩොලර් 5ක් තමයි අද මම ප්‍රොෆිට් කරන්නේ. 3.49 ගන්නවා. හරි. බලන්නමු 9 ඇවිල්ලා එක ආවා. මම ගත්තා 15ට රීසෙට් පුට් එකක්. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. දැන් මම හිතන්නේ දැන් ඔයාලට මේක තේරෙනවා කොහොමද කරන්න කියලා. හරි මේක අපි වින් කරා. එහෙනම් ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ 1.37න්. මම මේ විදිහට ඩොලර් 4.22ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මම කිව්වාලට 5ක් තමයි මම හොයන්න කියලා. 1.37න් ගන්න තියෙන්නේ. මම මෙතන ගන්නවා 1.37න්. හරි. අපි බලන්නමු. ඔන්න 3 ආවා 4 අපිට ගන්න බෑ. ඔඩ් නම්බර් එකක් නෙවෙයි. 3 ආවා 4 ගන්න බෑ අපිට. 9 ආවා 0 අපිට ගන්න බෑ. හරි. නම් බලන්න. 1 ආවා 7. 1 ඉඳන් 4ට කියන්නේ 1ට වඩා 7 වැඩි. එහෙනම් මම ගන්නවා රීසෙට් කෝල් එකක්. හරි. ඔයාලට පේනවා ඇති ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතන ඇවිල්ලා බැලුවොත් බලමු අපේ ඩොලර් 5 ඇවිල්ලාද කියලා. හරි. ඔයාලට පේනවා ඇති අපි හරියටම ඩොලර් 5ක් මේ වෙද්දි සම්පූර්ණ සෙෂන් ප්‍රොෆිට් එකක් විදිහට ගත්තා. ඒතකොට අපි දවසටම දාලා තියෙන්නේ ට්‍රේඩ් 7යි. ඒ 7න් ට්‍රේඩ් 5ක් වින් කරලා තියෙනවා. 2ක් අපි ලොස් වෙලා තියෙනවා. ඉතින් මේක කරද්දී අනිවාර්යයෙන්ම දැන් ගොඩක් අය ටික් ට්‍රේඩින් වලට බයිනවා. ඉතින් ටික් ට්‍රේඩින් වලට බයින කට්ටිය මම දන්නේ නැහැ මේ විදිහට කරලා තියෙනවද කියලා. ඉතින් මේ විදිහට කරලා බලන්න ඔයා මේක කරලා නැත්නම් ට්‍රේඩින් මැනේජ්මන්ට් එක මොනවද ටෙස්ට් කරන්නත් එක දාලා තියෙනවා ගෲප් එකේ. ගෲප් එකට ජොයින් වෙන්න. අපේ channel එකත් subscribe කරන්න. පරණ වීඩියෝස් තියෙනවා ගොඩක්. ඒ වීඩියෝස් ටිකත් බලන්න. හරි ඔයාලට ගොඩක් මේක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් බයිනරි ගැන කියද්දී ගොඩක් කට්ටිය දැන් මෙන්න මෙහෙම ප්‍රොෆිට් කරනවා පෙද්දී හරි සතුටුයි. ඉතින් එතකොට මොකද කරන්නේ? ගොඩක් වැරදි දැන් වලට ගොඩක් වැරදි දේවල් වලට යොමු වෙන්න පුළුවන්. මුලින්ම මේ බයිනරි කරන ඔයා තේරුම් ගන්න ඕනේ මේ බයිනරි ප්ලැට්ෆෝම් එක කියන්නේ මොකක්ද කියන දේ. ඒකත් මතක තියාගන්න. මේක මොකක්ද කියන දේ තේරුම් ගන්න ඕනේ. ඉතින් හුඟක් කට්ටිය බයිනරි කරන එකට එන්ට වෙන්නේ බයිනරි කරන්නේ එන්නේ ගොඩක් වෙලාවට දකිනවා මාසෙකට ලක්ෂ ගණන් උපයන්න. නේ? මාසෙකට ලක්ෂ ගණන් උපයන්න එන්න. එතකොට තව මොනවද තියෙන්නේ වගේ thumbnail අපි ගත්තොත් එහෙම රුපියල් මම දැක්කා පහුගිය දවස්වල තිබ්බ රුපියල් 50000ක් දාලා ලක්ෂ 5ක් හොයලා තියෙනවා යා සතියේ. ඉතින් ඇත්තටම හොඳයි. හැබැයි ඒව දකින්න ඔයා දෙයක් තේරුම් ගන්න ඕන. මම නිකමට කියන්නේ අපි ගත්තොත් එහෙම දැන් එහෙම හොයපු එකනා ඉන්නවනේ. ඩොලර් රුපියල් 50000ක් දාලා එයා සතියෙන් ලක්ෂ 5ක් හොයලා තියෙනවා. ඔයා නිකමට හිතන්න එයාට ඒක ඒ විදිහටම දිගටම කරගෙන යන්න පුළුවන් වුණා නම් කරන්න නැති. එහෙම කරන්න පුළුවන්. මොකද මේ platform එකේදී ඔයා සල්ලි දාපු ගමන් ඔයාව ප්‍රොෆිට් කරනවා. ඒක ඕනම එක්කෙනෙකුට පොදුයි. මටත් පොදුයි, ඔයාටත් පොදුයි. හේතුව තමයි ඔයාව ඇඩිට් කරවන්න, ඔයාට මේකට ආස හිතෙන්න මුලින්ම සල්ලි දාන්න ඕන කෙනෙක් ප්‍රොෆිට් කරනවා. හරි? ඉතින් ඔයාටත් ඒ එක්ස්පීරියන්ස් එක ඇති. ඔයා මුලින්ම සල්ලි දාපු දවසේ අනිවාර්යෙන් ප්‍රොෆිට් කරන්න නැති. ගොඩාක් ට්‍රේඩ් දාන්න ගිහලා තමයි ඊට පස්සේ ඔයා ලොස් වෙන්නේ නැත්තේ. ඒ මේ platform එකේ හැටි. මම ඔයාලට තේරුම් ගන්න කියන්නේ අපි හිතුවොත් එහෙම රුපියල් 50000ක් දාන එකනා පළවෙනි සතිය වෙද්දී රුපියල් ලක්ෂ 5ක් එයා හොයලා තියෙනවා.
ඒ කියන්නේ එක 10 ගුණයකින් වැඩි කරලා තියෙනවා නේද? එයාගේ දාපු ගාන ඒ සතිය ඇතුළත 10 ගුණයක් කරලා තියෙනවා. අපි බැලුවොත් එහෙම එයා ඒක ඒ විදිහටම දිගටම කරගෙන යන්න පුළුවන් වුණා නම් ඔය ලක්ෂ 5 කීයක් වෙනවද? 5 මිලියන් වෙනවනේ. 5 මිලියන් වෙනවා ලක්ෂ 5 ඊළඟ සතියේ වෙද්දී. අයි 10 ගුණයක් යාට මල්ටිප්ලයි කරන්න පුළුවන්. වැඩි කරගන්න පුළුවන් 10 ගුණයකින් වැඩි කරන්න පුළුවන්. එතකොට අර ලක්ෂ 5 මිලියන් එක ලක්ෂ 5 5 මිලියන් කරනවා 5 මිලියන් එක 10 ගුණයකින් වැඩි වුණාම කීයද? 50 මිලියන් වෙනවා. තුන්වෙනි සතිය වෙද්දී. හරි මම මේ ඔයාලට හිතන්න දෙයක් කියන්නේ. එහෙම කරන්න බෑ කියලා නෙමෙයි කියන්නේ. කරන්න බෑ ඔය මේ මං කියපු විදිහට මල්ටිප්ලයි කරන්න බෑ. හැබැයි අරක වෙන්න පුළුවන් සතියක් ඇතුළත අපි හැමෝම දන්නවා දැන් ඔයාලා සමහර කට්ටිය ඇති ඩොලර් 10ක් දාලා එකපාරට 200ට 300ට අප් කරපු කට්ටිය. හැබැයි හිතලා බලන්න එතනින් එහාට මොකද උනේ කියලා ඔයාලට. මම කියන්නේ ඒ වගේ දෙයක් දැකලා ඉවරලා ඒ වගේ අර ඩිසිප්ලින් එකක් නැතුව ට්‍රේඩ් කරන්න යන්න එපා. මොකද එහෙම වුණොත් පාඩුව වෙන්නේ ඔයාට. හැම වෙලෙම ඩිසිප්ලින් එකක් තියාගෙන ට්‍රේඩ් කරන්න අර මෙතඩ්ස් වලට හරියට මේ මැනේජ්මන්ට් වලට වැඩ කරන්න. ප්‍රොෆිට් කරන කට්ටිය ප්‍රොෆිට් කරයි. අපි ගත්තොත් එම ක්‍රිකට් මැච් වර්ග දෙකක් තියෙනවානේ. 2020 ත් තියෙනවා, ටෙස්ට් මැච් උත් තියෙනවා. නේද? 2020 මැච් තියෙනවා, ටෙස්ට් මැච් තියෙනවා. ඒතර 2020 ගහන කට්ටිය මොකද වෙන්නේ? එනවා බැට් කරන්න ගහනවා වැදුනොත් එහෙමයි නැත්තම් අවුට් වෙනවා. හැබැයි ටෙස්ට් මැච් ගහන එක්කනට ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. එයාට ඕනනම් අතරින්න පුළුවන්, එයාට ගහන්න අමාරු බෝල. නේ? එහෙම නැත්තම් ෆෝවර්ඩ් ඩිෆෙන්ස් ප්ලේ කරන්න පුළුවන්. 6ව ගහන්නත් පුළුවන්, 4ව ගහන්නත් පුළුවන්. ඉතින් මම කියන්නේ 2020 ප්ලේයර් කෙනෙක් වෙනවට වඩා ඔයා පුළුවන් තරම් ටෙස්ට් ප්ලේයර් කෙනෙක් වෙන්න බලන්න. එහෙම වුණොත් ඔයාට ලොකු ඉනිමක් සෙල්ලම් කරන්න පුළුවන්. මගින් හැලෙන්නේ නැති වෙන්න. එහෙම නැත්තම් වෙන්නේ ගොඩාක් දුරට ඉස්සරහට ඇවිල්ලා ඔයා මගින්ම නිකන් හැලිලා යනවා. ඉතින් ඒක කරන්න එපා. මොකද අපි හැමෝම අමාරුවෙන් තමයි සල්ලි හොයලා මේකට ඉන්වෙස්ට් කරන්නේ. ඉතින් සල්ලි වලට ඒ වටිනාකම දෙන්න. ඉතින් මේ ළඟදී මට කතා කරා මල්ලි කෙනෙක්. එයා ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරලා තිබ්බා බයිනර් එකට. ඩොලර් 10ක් ඉන්වෙස්ට් කරලා එයා ඩොලර් 196කට අප් කරලා තිබ්බා. එක දවසේ 196කට අප් කරලා මොකද උනේ? එතනින් එහාට සම්පූර්ණයෙන් ලොස් වෙලා. ඉතින් මම එයාගෙන් ඇහුවේ මල්ලි වාට ඔය ඩොලර් 10 හොයාගන්න ලේසි වුණාද අමාරු වුණාද කියලා. එයා කිව්වා අයියා මට මේ ඩොලර් 10 හොයාගන්න ඇත්තටම අමාරුවෙන් තමයි හොයාගත්තේ කියලා. ඉතින් ඔයා මතක තියාගන්න ඔයා මේකට දාන සල්ලි ඔයා ගොඩාක් අමාරුවෙන් හොයාගන්නේ ඩොලර් 10ක්. එහෙනම් ඇයි ඩොලර් 20ක් වුණාම නවත්තන්න බැරි? ඩොලර් 10 ඩොලර් 20ක් හෙව්වහම ඇයි ඔයාට නවත්තන්න හිතෙන්නේ නැත්තේ? ඔයා ඩොලර් 10ක් හොයාගන්න තියෙන අමාරුයි. එහෙනම් තවත් ඩොලර් 10ක් ඔයාට එක දවසින් හම්බුණා කියන්නේ ඒක ඔයාට ලොකු නැද්ද? ඒ ඩොලර් 10 මදිද? ඒ ඩොලර් 10 ඔයාට මදි නම් අර ඩොලර් 10 ඔයා හොයාගෙන තියෙන අමාරුවෙන් නෙවෙයි. ඔයා ඩොලර් 10 මුලින්ම දාපු ඩොලර් 10 ඔයා හොයාගත්තේ අමාරුවෙන් නම් තව ඩොලර් 10ක් එකතු වෙද්දී ඔයාට ඒකේ වටිනාකම දැනෙන්න ඕන. හැබැයි අපි කවදාවත් ඒ වටිනාකම හිතන්නේ නැහැ. අපේ account එක යම්කිසි ගානකට අප් වෙන්න අපිට අමතක වෙනවා අපි මුලින්ම මේකට දැම්මේ කීයක්ද? නේ? අපිට ඒක අමතක වෙනවා. හැම වෙලේම අර අපි කියන්නේ මුල අමතක කරන්න එපා කියලා. ඒ වගේ තමයි. ඔයා මුලින්ම මේකට දාපු සල්ලි කොච්චර අමාරුවෙන්ද දැම්මේ කියලා කල්පනා කරන්න. එතකොට ඔයාට සල්ලි වල ඩොලර්ස් වල වටිනාකම තේරෙනවා. එහෙම නැතුව ලොස් වුණාට පස්සේ අපරාධේ මම මේ ඔක්කොම මේව කරලා අමාරුවෙන් දාපු සල්ලි අමාරුවෙන් අපරාධේ මේ සේරම නැති වුණා කියලා දුක් වෙලා වැඩක් නැහැ. දුක් වුණා කියලා කිසිම කෙනෙක් ඔයාට සතයක්වත් දෙන්නේ නැහැ. ඔයාට කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. ඒ වෙන දේවල් වලින් යම්කිසි පාඩමක් ඉගෙන ගන්න ඊට පස්සේ ඒ වගේ දේවල් කරන්නේ නැහැ කියන දේ හිතට ගන්න. හරියට ඩිසිප්ලින් එකක් තියාගෙන හරියට කන්ට්‍රෝල් එකක් තියාගෙන දේවල් කරගෙන යන්න. ඉතින් මම අර ඉස්සෙල්ලා කියපු කතාවේ අන්තිම ටිකත් කියන්නම්. ඉතින් අපි ගත්තොත් එහෙම යා 50000 ලක්ෂ 5 කරා, ලක්ෂ 5 5 මිලියන් කරා, 5 මිලියන් 50 මිලියන් කරා. මිලියන 50ක් දැන් එයාට තියෙනවා. නේ ඔය කියන විදිහට ඒ පළවෙනි සතිය හොයපු විදිහට එතනින් එහාට කරගෙන යන්න පුළුවන් නම් ඔයා නිකමට හිතලා බලන්න කවුරු හරි කෙනෙක් සති 3න් 50000ක් ඉන්වෙස්ට් කරලා 50 මිලියන් හෙව්වා නම් අද ලංකාවේ නිවුස් එක ගෑස්වත් පෙට්‍රල්වත් පොලිටිකල්වත් නෙවෙයි. කවුද නිවුස් එක? ඒ 50 මිලියන් හොයපු කෙනා. ඉතින් මං හිතන්නේ ඔයාලා කාටවත් එයා ගැන අහන්න හම්බෙලා ඇති කියලා නිවුස් එකකින් හරි කිසිම තැනකින්
එහෙම ඉන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න එහෙම අහන්න හම්බුණා නම්. ඒ වගේම තමයි කල්පනා කරලා බලන්න මේ ලංකාවේ හරි ලෝකේ හරි සතියකින් දෙකකින් කෝටිපතිය වෙච්ච කෙනෙක් ඉන්නවද? ඔයා හැම කෙනෙක් දන්නවද? එහෙම ඉන්න පුළුවන් ටිකට් එකක් ඇදිච්ච කෙනෙක්. එහෙම නැත්නම් ඔයා පොතකවත් මං හිතන්නේ නැහැ ඉන්ටර්නෙට් එකේවත් ඔයා එක කියවලා තියෙයි කියලා. නෑ. සතියකකින් දෙකකින් කෝටිපතියෙක් වෙච්ච කෙනෙක් ඔයා අහලා නැත්තේ එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්න නම් එයාට ලෝන් ටර්ම් ප්ලෑන් එකක් එක්ක වැඩ කරපු කෙනෙක් වෙන්න ඕන. ඒ ප්ලෑන් එකත් එක්ක පොඩ තමයි ග්‍රෝ වෙලා තියෙන්නේ. අපි බැලුවොත් එහෙම කෝටිපතියෝ කියන කට්ටිය, ලක්ෂපතියෝ කියන කට්ටියගේ අපි ඇත්තටම කිව්වොත් එහෙම අපි ගණන් හදනවා. එයාට මෙච්චරක් තියෙනවා, කම්පැනිස් මෙච්චරක් තියෙනවා, එයා මෙච්චරක් හොයනවා ඇති. ඒ දේවල් අපි කල්පනා කරනවා. හැබැයි එයා කරපු දේවල්, එයා කරපු කැප් කිරීම, එයා කරපු දේවල් ඒ කිසි දෙයක් අපි හොයන්නෙත් නැහැ, කල්පනා කරන්නෙත් නැහැ. ඉතින් යම් කිසි කෙනෙක් යම් කිසි ලෙවල් එකකට ඇවිල්ලා තියෙන ගොඩාක් මහන්සි වෙලා හොඳ ලෙවල් එක ඉන්න කෙනෙක් නා. ඉතින් කිසිම දෙයක් ලේසියෙන් හම්බෙන්නේ නැහැ. ඔය ලොකු තැන්වල ඉන්න, ලොකු දේවල් කරන, ලොකුවට සල්ලි දෙන හැමෝටම. ඒ දේවල් එයාලට ලේසියෙන් හම්බෙච්ච දේවල් නෙවෙයි. ඉතින් ඒ නිසා ඔයත් මේකේ ලේසියෙන් දේවල් හම්බෙනකම් බලන් ඉන්න එපා. මේ platform එක කියන දේ තේරුම් ගන්න. එක එක thumbnail එක එක දේවල් දැකලා මේක decide කරන්න එපා. මේක මෙන්න මේ වගේ දෙයක්ද කියලා හොඳට හොයන්න, හොඳට මේකේ දේවල් බලන්න. එහෙම වුණොත් ඔයාට මේක ගැන හොඳ idea එකක් ගන්න පුළුවන්. අනිත් දේ වැදගත්ම දේ කියන්න ඕනේ මම මේ කියන්නේ අලුත් කට්ටියට. මොකද thumbnail එක දකින්න නැති මම මේක දැම්මේ phone එකෙන් කරන කට්ටියට කියලා. ඉතින් phone එකෙන් කරන කට්ටියට කියන්න තියෙන්නේ, ඒ කියන්නේ හුඟක් වෙලාවට යාලා අලුතෙන් සල්ලි දාගන්නේ, අලුතෙන් පටන් ගන්න තියෙන්නේ. ඒ නිසා ඉතින් හොඳට තේරුම් ගන්න මේකේ සල්ලි දාන්න කලින් ඔයා මේකේ දේවල් හොඳට ස්ටඩි කරන්න. හරි. හුඟක් කට්ටිය ඉන්නවා සල්ලි දාලා බලලා හොඳයි නම් කරන්න. ඉතින් මේක එහෙම කරන දෙයක් නෙවෙයි. මේක දැන් මේක ඇත්තටම කිව්ව ට්‍රේඩින් නේ. ඒතර මේ ට්‍රේඩින් කියන platform එක වැඩ කරන්න නම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕනේ. අර ඔන්ලයින් ඇඩ් ක්ලික් කරන රෙෆරල්ස් හොයන ඒ වගේ platform එකක් නෙවෙයි මේක. මේක ඔයා ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕනේ මේක කරන්න නම්. ඒතර ට්‍රේඩර් කෙනෙක් කියන්නේ මේ නිකන් මේවා කරන කෙනෙක් නෙවෙයි. ආවට ගියාට වැඩ කරන කෙනෙක් නෙවෙයි. ඩිසිප්ලින් නැති කෙනෙක් නෙවෙයි. ට්‍රේඩර් කෙනෙක් කියන්නේ ප්‍රොෆෙෂනල් ඔකියුපේෂන් එකක්. ප්‍රොෆෙෂනල් ජොබ් එකක්. එහෙනම් ඔයා දැන් මේ කරන්න හදන්නේ ප්‍රොෆෙෂනල් ජොබ් එකක්. එහෙනම් ඒ ප්‍රොෆෙෂනල් ජොබ් එක ඔයා කරන්න ඕන ප්‍රොෆෙෂනල් විදිහට. එහෙම නැත්නම් නිකන් ආවට ගියාට කරන්න එපා. මම මේ කියන්නේ ඔයාලගේම හොඳට. මොකද අපරාධේ සල්ලි ඒ වගේම තමයි ඒ කරන දේ ඔයාට වගේම මොකද සල්ලි නැති වෙද්දී ඔයාට ලොකු පාඩුවක් වෙනවා. ඔයාට වගේම මේක රටටත් ලොකු පාඩුවක්. ඉතින් Tamanටයි රටටයි දෙකොල්ලටම මේ වැරද්ද කරන්න එපා. හරියට plan කරන්න, හරියට discipline එක තියාගෙන හරි විදියට trade කරන්න. එහෙම වුණොත් ඔයාට මේ ගමන යන්න පුළුවන්. ඒක 100% විශ්වාසයි. ඉතින් වැඩ ටික හොඳට කරගන්න. බය වෙන්න එපා මේ trade කරන කට්ටිය. බය වෙන්න නැතුව හරියට plan කරලා හරියට වැඩේ කරගන්න. ඉතින් බය වෙන්න එපා. මේක කරන්න පුළුවන් දෙයක්. අමාරුයි, හැබැයි කරන්න පුළුවන් දෙයක්. හැමෝම හිතනවා වගේ මේක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හරියට plan එකක් එක්ක ගමනක් යන්න. එහෙම වුණොත් ඔයාට කවදාවත් වරදින්නේ නැහැ. දවසක අනිවාර්යයෙන්ම ඔයාට යන්න ඕනේ තැනට එනවා. ඒ වගේම තමයි IQ එකට වඩා ICAN එකත් විශ්වාස කරන්න. එහෙම වුණොත් ඔයාට දවසක icon එකක් වෙන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අපිව subscribe කරලා නැති කට්ටිය අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ට්‍රේඩින් වැඩ කටයුතු සියරටම good luck.